පස්සේ මොකද වුණා? ඇතුළ පාට නැති අද ඉන්නේ. මගේ අක්කගේ පුතා තමා අද මේ නැති වෙලා ඉන්නේ. පුතා අල්ලපු ගෙදරට ගිහින් තියෙනවා සෙල්ලම් කරන්න ළමයි එක්ක. ඒ වෙලාවේ මේ මිදුලේ සෙල්ලම් කරගෙන ඉඳලා තියෙන ළමයි කීප දෙනෙක්. එහෙ ගෙදර හිටපු මේ හරකත් එක්ක මගේ පුතා ලණු අල්ලගෙන සෙල්ලම් කරලා තියෙනවා අක්කගේ පුතා. ඒ වෙලාවේ අර ළමයි පිරිස වැඩි නිසා හරකා කුලප්පු වෙලා අපේ පුතා ලණු අල්ලගෙන ඉඳලා තියෙනවා. ඒ වෙලාවේ හරකා කුලප්පු වීම නිසා බෙල්ලේ පැටලිලා ලණුව බොරළු පාර දිගේ මීටර් 900ක් විතර දුරට ඇදගෙන ගිහින් තියෙනවා හරකා. දරුවගේ මොළයට දැඩි ලෙස හානි සිදු වෙලා තියෙන බව තමා වෛද්‍යවරු පැවසුවේ. පෙරේද හවස ඒ අවස්ථාවේ හැකි ඉක්මනින් අනුරාධපුර රෝහල වෙත අපේ දරුවව රැගෙන ගියා. ඒ වෙලාවේ යනකොටත් මගේ දරුවට සිහිය තිබුණේ නැහැ. වෛද්‍යවරු ඉක්මනින් ප්‍රතිකාර කරලා දැඩි සත්කාර කේකයට දැම්මා දරුවට හොඳටම අමාරුයි කියලා. ඒ අවස්ථාවේ දරුවාගේ මොලේ බේර ගන්න බැරි තරම් සෛල විනාශ වෙලා කියන එක තමා වෛද්‍යවරු අපිට දැනුම් දුන්නේ. ඊයේ දිනේ හවස 3 විතර වෙනකොට අපිට අනුරාධපුර ශිෂ්‍ය රෝහලෙන් දැනුම් දුන්නා දරුවා මිය ගියා කියලා. අපිට මේ මොහොත ඇත්තටම දරා ගන්න හරිම අමාරුයි. කොහොම කියන්නද මට තේරෙන්නේ.